හායි යාළුවනේ, කොහොමද ඉතින් ඔයාලට? මං ඔයාලට අද අලුත් ගේම් එකක් අරන් ආවා. මේක ඇත්තටම හොඳ ගේම් එකක්. ඒ ගේම් එක ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් Play Store එකෙන්. ඒ නම ඔයාලා Play Store එකේ සර්ච් කරන්න ඕනේ Indian Bike Game කියලා සර්ච් කරන්න ඕනේ. එතකොට ඔයාලට ඒ ගේම් එක බලා ගන්න පුළුවන්. එතකොට ඔයාලට ඒක ඉන්ස්ටෝල් කරගෙන මේ යන්න තියෙන්නේ. ඉතින් යන්නේ ඒක මං ඔයාලට ප්ලේ කරන විදිහ මං ඔයාලට කියලා දෙන්නම්. ඉස්සෙල්ලාම ඔයාලා මේ විදිහට ආපුහම ඔයාලට චැලෙන්ජ් තියෙනවා. ඒ කියන්නේ මේ වගේ එක එක චැලෙන්ජ් තියෙනවා. ඒවා කරන්නත් පුළුවන්, නැත්නම් ඔයාලට නෝමල් ගහන්නත් පුළුවන්. ඒකට මේ ප්ලේ කියන එක දෙන්න. ඉතින් යාළුවනේ ඔයාලා සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න. ඉතින් යාළුවනේ මේ විදිහට තමයි මේ ගේම් එක තියෙන්නේ. ඔයාලට යාළුවනේ මේ ගේම් එකේදී කරන්න තියෙන්නේ මේ එහා පැත්තේ මේ ෆෝන් එකක් වගේ තියෙන ආන් ඒක ඔබන්න පුළුවන්. ඒ ඔබලා මේ දැන් අපිට ඉන්න මිනිහාව මේ එක එක ඇඳුම් අඳලා වෙනස් කරන්නත් පුළුවන්. ඒකට ඔයාලා මේ එකේ තියෙනවා මේ පින්තූර වගේ තියෙන්නේ. මේ අඬුවට එහා පැත්තේ වගේ මේ පින්තූර තියෙන්නේ. ආන් ඒකෙන් ඔයාලට දැන් මේකෙන් මං ෂර්ට් දැම්ම හැකි. මේ ෂර්ට් ෂෝට් දැම්ම හැකි. මාස්ක් එකක් දාන්න පුළුවන්, බෑග් එකක් දාන්න පුළුවන්, කැප් එකක් දාන්න පුළුවන්, සන්ග්ලාස් දාන්න පුළුවන්. මං හෙයා එක දාන්න, ඒකනොත් කැප් එකක් දාන්න. ඔන්න ඉතින් ඔය විදිහට තමයි යාළුවනේ ඒක ඔයාලට හදන්න පුළුවන්. ඊළඟට යාළුවනේ මේ ගේම් එකේදී ඔයාලට ඊට පස්සේ යාළුවනේ මේ ගේම් එක මේ විදිහට තමයි දකින්න පුළුවන් වෙන්නේ. එතකොට යාළුවනේ මේ ගේම් එකේදී තියෙන්නේ ඔයාලට වාහන තියෙනවා. අපිට ඕන නම් ඒ වාහන ගන්න පුළුවන්. ඒ වාහන වලට මේ ෆෝන් එක තියෙන්නේ. ආන් ඒ ෆෝන් එක දුන්නාම මේ මෙතන මැද තියෙනවා මේ කෝල් ගන්න එක. ආන් ඒක දීලා ඊට පස්සේ මේ කීබෝඩ් එක, ඒ කියන්නේ ඒකට යන්න. ඒකට ගියාම මේ අංක ගහන්න තියෙන. ඒ කියන්නේ කෝඩ් තියෙනවා. ඒ කෝඩ් කියන්නේ මේ අපිට එව්වා මේ කෝඩ් ගහන්න තියෙන. ඒ කියන්නේ අපි කාර් එක අපි හිතමු එව්වා කෝඩ් තියෙනවා. කාර් වලට වාහන වලට එක එක වලට කෝඩ් තියෙනවා. මං දැන් 1000 ගැහුවා. ඒ මං දන්න කෝඩ් එකක්. එතකොට තමයි මේ වාහන හම්බ වෙනවා. ඒ විදිහට තමයි මේක වාහන අපිට ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඔයාලා සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මං මේකේ කෝඩ් වර්ග ගොඩාක් ඔයාලට මේ එවන්නම්. ඉතින් ඔයාලට මේ කෝඩ් වර්ග ගොඩක් තියෙනවා මේ ගේම් එකේ. ඔයාලට මේ ගේම් එක තියෙනවා. ඔයාලට මේකේ කෝඩ් ගහලා තමයි අපිට වාහන ගන්න පුළුවන්. අපි පොඩ්ඩක් කාර් එකක් අරගෙන යන් බලන්න එළියට පොඩ්ඩක්. ඔන්න යන්නේ මං 2000 ගාන. ඔන්න යාළුවනේ අපිට මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මේක ඇත්තටම අවුලක් නෑ. මේ ගේම් එක ඇත්තටම හොඳ ගේම් එකක්. මේක අපිට ඒ විදිහට වාහන වල කෝඩ් ගහලා තමයි ගන්න තියෙන්නේ. ඒක පොඩ්ඩ අවුලට තියෙන්නේ. ඉතින් මේ පාර යන වාහන වුණත් අපිට ගන්න පුළුවන්. ඊට පස්සේ යාළුවනේ මේ ගන්න ඕනත් අපිට තියෙනවා. මේකෙන් කාලේ අඩු කරන්න මේ ඒකට තියෙන මේ ගන් එකට එහා පැත්තේ මේ ස්ක්‍රීන් එක. ඒකට එහා පැත්තේ මේ තියෙන ආන් ඒක තමයි මේවා ගන්න තියෙන්නේ. මේ ගන් එකක් වගේ තියෙන ආන් ඒක ඔබුවාම මේ තියෙන අපිට මේ රූම් ගන් එකක් තියෙනවා. අපිට සූම් කරලා ගන්න තියෙනවා. මේකත් තියෙනවා.. බෝම්බ හයි කරන්න තියෙනවා. ඒ බෝම්බ හයි කරලා මෙතන දැන් අපි හිතමු හයි කරා කියලා. එතකොට අපිට ඒක නිකන් පුපුරවන්න බෑ. ෆෝන් එකට ගිහිල්ලා මෙතන තියෙනවා මේ මේ නිකන් මේ මේ තියෙන්නේ. ඒක තියෙන්නේ මේ ෆෝන් අපි කෝල් ගන්න එකට එහා පැත්තේ. ආන් ඒක තියලා මේ මෙතන ඇක්ටිව් කියලා බෝම්බේ සලකුණත් එක්ක ආන් ඒක දුන්නා, ආන් දැක්කනේ පිපුරුවා. ආන් ඒක තමයි ඒක තියෙන්නේ කරන්න. ඉතින් යාළුවනේ මේ විදිහට තමයි ගේම් එක දකින්න පුළුවන්. ඉතින් යාළුවනේ මම ඊළඟට මේකේ තියෙන දේවල් එතකොට කෝඩ් මං ඔයාලට ෂෝට් වීඩියෝ වලින් දානවා. ඒ වගේම මේ ලොකු වීඩියෝ එකකිනුයි හැම වීඩියෝ එකකින්ම මං ඔයාලට වීඩියෝ ෂෝට් දානවා. ඉතින් ඔයාලා සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඔයාලට මේ කෝඩ් ටික ගන්න ඕන නම් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එතකොට ලේසි. ඔයාලට එතකොට මේ කෝඩ් ටික ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේ විදිහට තමයි මේ ගේම් එක තියෙන්නේ. ඉතින් යාළුවනේ ඔයාලා සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එතකොට ලයික් කරන්න, මේ වීඩියෝ එක හොඳයි නම් කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, අනිත් යාළුවන්ටත් බලන්න. මේක මං ඔයාලට කෝඩ් ටික ගහනවා. ඊට පස්සේ මේකේ තියෙන තවත් තවත් ඔයාලට අලුත් තැන් මං ඔයා අරන් යනවා. ඉතින් ඔයාලා සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මේ වගේ තවත් ගේම් ගොඩාක් මං ඔයාලට අරන් එනවා. ඉතින් යාළුවනේ ආයි අපි ඊළඟ වීඩියෝ.